හයි අද කරන්න යන්නේ මගේ ඩෙස්සරප් එක ගැන්නේ වාල්ට කිව්වා රියට් කරන්න වාලගේ ඩෙස්සරප්පල ෆොටෝඩියක් එවන්න කියලා ඉතින් මං බැලවා ඔයාලට පොඩි අදහසක් ගන්නත් එක්ක මගේ ඩෙස්සරප් එක තියෙන්නේ කොහොමද කියලාට පෙන්වන්න. ඉතින් අපි යමු අපේ ඩෙස්සරප් එකට. රයිට් මේ පැත්තෙන් පටන් ගමු. කාලනොත් මැෂින් එක තිබ්බේ මේ පැත්තේ. කියන්නේ කලින් රූම් ටුවර් එකක් අද්දී තිබ්බාගේම තමයි. කියන්නේ ලොකු වෙනසක් වෙලා නැහැ මේ ටික. මෙතන තියෙනවා මගේ මැෂින් එකේ ස්පෙක්ස් ටික ඔයාලා මෙතන වැටේ. ඊට පස්සේ මේක කියන්නේ මම තාමත් UPS එක ගත්තේ නෑ. කෙලින්ම කාණ්ඩ එක වැඩ කරන්නේ අවදානම් වැඩක්. UPS එක ගන්න ඕන ඉක්මනටම. ඊට පස්සේ මෙතන තියෙනවා අපි මිදුලේ හම්බෙලා මුදුලේ තිබිලා හම්බෙච්ච ගලක්. ඒකේ අමුතු රටාවක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා මගේ ලෑම්ප් එක, ටේබල් ලෑම්ප් එක. මම ඒකත් පාවිච්චි කරලා තියෙනවා ඩෙස්ක්ටොප් එකට එළිය ගන්න ඕන විදිහට. ඒකෙන් අමුතු ලස්සනක් තියෙනවා. සහ කියන්න ඕනේ මගේ මේ ලයිව් ස්ට්‍රිප් එක ගැන. ඒකේ ගම් එක දැන් නම් ගිහිල්ලා තියෙන්නේ ගලවලා. මොකද මම මේක අඩුම සතියක සැරයක්වත් මෙතන සුද්ධ කරනවා. එහෙම වුණාම මේ ලයිව් ස්ට්‍රිප් එක මට ගලවන්න වෙනවා. දැන් ගම් එක ගිහින් නිකන් තියෙන ලයිව් ස්ට්‍රිප් එක. ඊට පස්සේ මෙතන තියෙනවා මගේ ප්ලාන්ට් එක. කලින් රූම් ටුවර් එකේ තිබ්බ ප්ලාන්ට් එක එහෙම තියෙනවා. ඊට පස්සේ කලින් තිබ්බ දේවල් මොනවද ගොඩක් තියෙන්නේ. අඟල් 33 ටීවී එක, වෝල්පේපර් එක විතරක් වෙනස් වෙලා තියෙනවා. සහ මෙතන තියෙනවා රිමෝට් එක මගේ ලයිව් ස්ට්‍රිප් එකේ. මේක ටිකක් ලොකු රිමෝට් එකක්. අර සාමාන්‍ය එක වගේ මේක අර බැටරි බහිනවට ගහලා තියෙන්නේ. බලමු. ඉතින් ඒ වගේ එක වැඩ කරනවා. ඉෆෙක්ට් ගොඩක් තියෙනවාට පේනවා ඇති. මේක වීඩියෝක් පොණන් ඉල්ලන්න හැමෝම හිතන්නේ ලයිව් ස්ට්‍රිප් එක ගැන වීඩියෝ එකක් වැඩක් තියෙනවා කියලා. මවුස් එක තියෙනවා. මවුස් පෑඩ් එක මම 16න් ඕඩරේ දාලා තියෙන තාම බඩු ආගෙන නැහැ. අර ලාර්ජ් සයිස් මවුස් පෑඩ් එක කීබෝඩ් එකත් එක්ක මේ එක දාලා තියෙන්නේ. රුපියල් 900ක් විතර මට මතක හැටියට. ඊට පස්සේ මෙතෙන්ට ආවම තියෙනවා මගේ JBL එක. මේක නම් වැඩි පාවිච්චි වෙන්නේ නැත්තරම් දැන් ඒක එහෙම තියෙනවා. ඉතින් චාර්ජර් එක වෙන්නේ නැහැ කොට කාලෙකින්. ඊට පස්සේ මෙතන තියෙනවා රින් ලයිට් එකේ බොක්ස් එක, ෆයිබර් එකේ බොක්ස් එක, ලැප්ටොප් චාර්ජරේ බොක්ස් එක, ෆෝන් දෙකේ බොක්ස් එක. බලන්න මතකද මම කලින් ඒ රූම් ටුවර් එක රෙකෝඩ් කරේ මේකෙන්. දැන් මම රෙකෝඩ් කරන්නේ මේකෙන්. ඔයාලට ගිහිලා බලන්න පුළුවන් නම් ප්ලීස් කියන්න මොකේ කැමරාවද හොඳ කියලා. මේක M11 මේක SEO Tags. රූම් ටුවර් එකත් බලලා කියන්න මොන කැමරාවද හොඳ කියලා. මේ තියෙන දරස්සෙන් ගෙන්නපු තවත් බාණ්ඩයක්, ෆේක් ප්ලාන්ට් එකක්. මේක ඕනම තැනක් ගැලවෙනවා. මම කලින් වීඩියෝ දෙක තුනක මේක කිව්වා. මේක ඕනම තැනකට ගැලවෙනවා. මාර වැඩි කියන්නේ. කොහෙන් තිබ්බත් ගැලවෙනවා. එතකොට සහ මේ මොකද්ද පාවිස්. ඒකත් දරස්සෙන් ගෙන්නේ. ඒකත් කියන්නේ අර සාමාන්‍යයෙන් පේමන්ට් එකේ තියෙන පාවිස්සක් වගේ නෙවෙයි. ගාන වැඩි වුණාට මාරම ක්වොලිටියක් තියෙන එකක්. ඒකත් මම දෙන්නේ දරස් එකේ. මේ තියෙන්නේ මේ රින් ලයිට් එකේ අර ෆෝන් එක ගහන එක. මට ඒක ඕනේ මම ටික්ටොක් කරන්න. මේකත් දරසින් ගෙන්නේ. සහ මේ තියෙන්නේ මේ දැන් මම පාවිච්චි කරන මයික් එකේ අර උඩ තියෙන ස්පොන්ජ් එක මයික් මම ඒක අහක් කරලා පාවිච්චි කරන්නේ. සාමාන්‍ය මං එලියට වගේ අදි ව්ලොග් එකක් වගේ ගහද්දි මේක දාන් යනවා මයික් එකේ සේෆ් එකට. ඇතුලේ වැඩ කරද්දි නම් එහෙම නෑ. ඊට පස්සේ එතෙන් තමයි තියෙන අර තව රිමෝට් වගේ කාර් මේකකවත් වැඩ කරන්නේ. කියන්නේ මගේ තිබ්බා තව මීටර් 5ක ලයිව් ස්ට්‍රිප් එකක් මම ඒක දුන්නා. ඊට පස්සේ මේ තියෙන්නේ එකට ගෙනාවු 3ක්. ඒ කියන්නේ ඒක පිච්චුණානේ. ඒක ටෙස්ට් කරන ගෙනාවු 3ක් තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා රින් ලයිට් එක. මම මේක ගත් වීඩියෝ එකක් දාලා තියෙන වෙනවා. මේකේ රිවිව් එක සම්පූර්ණ ට්‍රයිපොඩ් එකත් එක්ක මෙතන තියෙනවා. සහ ඉතින් මේකට කරන්ට් එක ගන්නලා තියෙන USB එකකින්. මේ පැත්තේ ලයිට් එකක් තියෙනවානේ. ඉතින් මේ පැත්තේ ලයිට් එකක් තියෙනවා හින්දා ඒක මම මේ පැත්තට මෙහෙම USB එක ගහලා තියෙනවා. වැඩි කියන්නේ මෙහෙම තියෙදි කැතයි. කරන්න දෙයක් නැහැ. ඒක පත්තු වෙන්නත් තිබේ. මේ ආමතක වුණානේ මේ රෝස පාට ගණන් ගන්න එපා ඒක. කොහොමයි ඔරලෝසුව තියෙන්නත් තිබේ. මේ ග්ලාස් එකත් අර බොඩි මේ ටේබල් එකේ තිබ්බ ග්ලාස් එක මම කරලා ගත්තේ. ඒක අමුතුම ක්වොලිටි එකක් කියනවා. මේ අර
කීබෝඩ්ඩෙන් වැට ලයිට් එක මේ ග්ලාස් එකට වැහල්ලා අමුතු ට්‍රන්ස්පේරන්ට එක වෙල්ල එක ලබොඩි ලස්සනත් තියෙනවා මවස් පෑඩ් එක එනකල් තමයි බලන්ඉන්නේ සහ මම මේකම තමයි මගේ මේන් බැක්ග්‍රවන්් එක විදිහට පාවිච්චි කරන්නේ අද පාවිච්චි කරේ කැමරා ෂොට් එක මේ පැත්තෙන් දාලා මේ විදිහට සාමාන්‍ය මේන් ෂොට් එක ගන්න කැමරාව මෙන්න මේ පැත්තෙන් දාලා මේක තමයි මේන් බැක්ග්‍රවන්් එක විදිහට ගන්නෙ මම තව මොනවද කියන්න තියෙන්නේ කීබෝඩ් එකත් ගෙන්නුවේ දරාසකෙන් තමයි ඒ කවරුද්ද අතෙන් කිට්ටු ඒක මං කිව්වා රූම් එක වීඩියෝ එකේ කිසිම අවුලක් නැහැ. ඒ කියන්නේ කිසිම ඉෆෙක්ට් එකක් නැහැ. මේක මෙහෙම පත් වෙනවා මේ ස්ක්‍රෝල් ලොක් කියන බටන් එක කිව්වහම ඕන් ඕෆ් වෙනවා එච්චරම තමයි. මේක මෙහෙම තියෙනවා. ජොඩේ ගේමින් එකක් රුපියල් මට මතක හැටියට 1600ක් විතර වුණා මේක. දරාසෙන් ගෙන්නුවේ හොඳයි. ක්වොලිටිය හොඳයි. හොඳ මෙකනිසම් එකක් තියෙනවා. බලමු මේ දැන් මේක දාලා තියෙන හැම ලයිට් එකම ඕෆ් කරන් පස්සේ කොහොමද ලස්සනක් තියනවද කියලා අපි RGB ලයිට් එකත් ඕෆ් කරමු දැනට එහෙමයි කියලා ලස්සනක් නෑ ටිකක් ලස්සනයි අපි RGB එකක් දාමු නේද රින් ලයිට් එකත් මං ගැලෙව්වා ඒකට එකක් දාලෙමු අමුතු ගතියක් දැන් තියෙනවා කොහොම හරි මේක තමයි වීඩියෝ එක ඇත්තටම මං හිතන් හිටියේ නෑ මේ වගේ වීඩියෝ එකක් ගේන්න කුරුලයා වරන් ලොකුවටම පේනවා ඒක මාර අවුලක් කොමාරි මං හිතන් හිටියේ නෑ මේ වගේ වීඩියෝ එකක් ගේන්න ඔයාලට මං ඔයාලට කිව්වනේ ඔයාලගේ මේ ඩෙස්ක්ටොප් එකේ වෙන කියලා රියැක්ට් වීඩියෝ එකකට ඔයාලට පොඩි අදහසක් ගන්න ඕන හින්දායි මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරේ මොකද රූම් ටූර් එකක් කරලා තියෙන අනිත් එක රූම් ටූර් එක වගේමයි හැම වෙනසක් නෑ ඔයාලට අදහසක් ගන්න ඕන හින්දා තමයි මම මේ වීඩියෝ එක කරේ කොහොම හරි ස්ටේ අවසන්